ජය වේවා ජය වේවා ජය වේවා ජය වේවා. මාත් එක්ක තරුණ සංවිධානයේ වැඩේ පටන් ගත්තා. නෑ කියන්නේ නෑ. ඒක නෑ ඒක මැඩම් යාළුවෝ මේ ඉතින් අයියා නේ පරණම යාළුවෝ ශ්‍රී ලංකාවේ තරුණ සංවිධානයේ ඉඳන් දැන් කතා කරලා එන්න රංජිත් අම්මා එල එල. මහගෙදරට ඇවිල්ලා වගේ. ඈ? මහගෙදර මතක් කළා. නෑ, චාමර වෙනුවෙන් ආවා. මම මහ ඇමති කාලේ චාමර මගේ සභාපති නෑ. අද දිනේ මහගෙදරට ආව මොකද හිතෙන්නේ ශ්‍රී ලංකාවේ ඔබතුමාලගේ අවස්ථාව නෙමෙයිද? විශේෂයක් හිතෙන්නේ නෑ. කාලයකට පස්සේ වෙනසක් වෙදී ඉදිරියේදී කොහොමද? දන්නේ නෑ. දැන් එතකොට දැන් පොදුජන පෙරමුණත් එක්ක වෙනස් පක්ෂයක් ලෑස්ති එකතු වෙන්න ලෑස්ති. අපි දන්නේ නෑ ඒක තව ඉස්සරහට තියෙනවා තාම මැතිවරණ නෑනේ මැතිවරණ වෙනකොට ඔය කවුරු කවුරුත් එක්ක වෙන්න ඕනේ. එකතු වෙයි නේද? වෙන්න ඕනේ. චාමර සම්පත්ගේ තේමේ ඉතින් හැමදාම රසයි. කොහොමද දැන් අලුත් ගමනක් යනවද ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් එක්ක වෙන මොකද හිතෙන්නේ? නෑ රටේ ඔක්කොම දේශපාලන පක්ෂ එකතු වෙන්න ඕනේ මේ වෙලාවේ.